දත් කොහරවලින් සුපිරි ආරක්ෂාවක් සුදුවන් දත් දෙපළක් නැවුම් බවින් පිරිමුවක් නව සිග්නල් 123 නම කියලම ඉල්ලන්න මේ ආණ්ඩු බලයට ආවේ මහ බැංකුව මංකොල්ලකාව කෝටි 1100ක වංචාව අල්ලනවා කියලා. හැබැයි දැන් මේගොල්ලෝ රටේ ජනතාවට සීනි ගේන කෙනුත් කෝටි 1590ක් හොරගම් කරලා තියෙනවා. පාර්ලිමේන්තුවේදී ඔප්පු වෙනව හෙල්දරව් වෙනවා. මේ ආණ්ඩුව යටතේ තමයි මේ මුදල් වංචාව සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඒතර මහ බැංකුව මංකොල්ල කරන වෙලාවේ රයිල් වික්‍රමසිංහලා ඒක අපි එලිදරව් කරනකොට මේදා විපක්ෂයට මේගොල්ලෝ කැමර දුන්නා. ඒක තමයි ඉතිහාසයේ දෙවැන්තම මංකොල්ලේ හොරගම මේගොල්ලෝ බලයට ආවට පස්සේ ඒක හල්ලනවා කියලා. මේගොල්ලෝ බලයට ඇවිල්ලා ඒක ඇල්ලුවෙත් නැහැ. ඒගොල්ලොත් එක්ක යටින් ඩීල් දාගෙන ඒක හංගගෙන ඉන්නවා. හංග ගත්තා. හැබැයි දැන් මේගොල්ලෝ බලයට ආවේ හොරගම් කරන්නේ නැහැ. හොරු අල්ලනවා කියලා. දැන් මේ ඉතිහාසයේ ලොකුම වංචාව වෙලා තියෙන්නේ මොකද්ද? එදා මහ බැංකු මංකොල්ලේ කෝටි 1100යි නම් දැන් මේක කෝටි 1590යි. ඔක්තෝබර් මාසේ 13 වෙනිදා සීනි වලට තිබිච්ච බද්ද රුපියල් 50 ඉඳලා 125ට අඩු කළා. ඒ අඩු කරන කාලය තුළද ලංකාවට මේ ජාවා අලංකාරෝ පිරිස සීනි ගෙනල්ලා තියෙනවා මෙට්‍රික් ටොන් 73000. ලබාගත් ලාභය දැන් හෙල්දරව් වෙලා තියෙනවා රුපියල් කෝටි 1590. හැබැයි ආණ්ඩුව පහුගිය දවස්වල කොරෝනා අවසංගත එන්නත් ගන්න කියලා ලෝක බැංකුවට ගියා මිලියන 1000ක් හොයාගෙන. මේ සීනි ගනුදෙනුව මේ හොරකම සිද්ධ නොවුනනම් කෝටි 1590ක් රජයට ඉතුරු වෙනවා. ලංකාවට කොරෝනා අවසංගතේ මර්ධනය කරන බේතට ඉන්ජෙක්ෂන් එකට ගණන ඩොලර් 5 ගානේ ගණන් හැදුවත් මිලියන 15ක් ගේන්න පුළුවන් එන්නත්. ඒ ගන්න බදු මුදල් තමන්ගේ ගජ මිත්‍රයෝ අතරේ බදු වංචා කළා හොරකම් කරගෙන බෙදා ගන්න ප්‍රශ්නයක් තියෙන්නේ. ඒක ගෝඨාභය රාජපක්ෂගේ පේල්වීමක් නෙමෙයි. ඒක මේ සිස්ටම් එකේ තියෙන ප්‍රශ්නේ. හිරුගේ පළමු කිරණෙන් රන්වන් බුද්ධි තිමත් සමකට ලීව ආයිෂ් කහා ෆේස් ක්‍රීම්.